ඉතින් මේ තමයි මගේ මෑකරල් පලදාව. මේකත් හොඳට හැදීගෙන එනවා. පුංචි පුංචි කරල් ගොඩාක් තියෙනවා. මල් තියෙනවා හැදිලා. බලමු නේද? ඒකෙත් ලොකු කරලුත් තියෙනවා. සමහර ඒවා පැහිලා, සමහර ඒවා පුංචි කරල්. උයන්න ප්‍රමාණයට එව්වත් තියෙනවා. ඒ ටිකත් අපි කඩා ගමු. ඔයගොල්ලොත් මේ වගේ පුංචිවට ගෙවත්තක් හදාගන්න. මෙහෙම හදාගෙන කනකොට හරි රසයි අනික. මේවට අපි තෙල් පොහොර මුකුත් දාන්නේ නැහැ. ගෙදර නිකන් ආසාවට හදලා තියෙන්නේ. ඔව්, ගෙදර කිව්වටත් මගේ ගෙදර මෙහෙ නෙමෙයි. මම මේ මීරිගම පොඩි ඇනෙක්ස් එකක් අරන් ජීවත් වෙන්නේ පුතත් එක්ක. ඉතින් එතන පුංචිවට හදාගෙන තියෙන මගේ වගාව. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ හදාගන්න. තිබ්බුටු ගහකුත් තියෙනවා. ඒකෙත් මල් ටික ටික හැදීගෙන එනවා. හොඳයි, එහෙනම් බලන්න මගේ වීඩියෝ එක ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලොත් හදාගන්න මේ වගේ. කොච්චි ගහෙත් මල් හැදිලා.